එපා වුණු ඉංග්‍රීසි හදවතටම ලං කරන වාව් ඉංග්ලිෂ්. මම අද ආවේ මාර්තු මාස මුල් සතියේ පැවැත්වෙන 9, 10, 11 ශ්‍රේණි නව පන්ති ආරම්භය ගැන ඔයාලව දැනුවත් කරන්න. ලංකාවේ මෙච්චර ඉංග්‍රීසි වලට ෆිසිකල් ක්ලාසස්, ඔන්ලයින් ක්ලාසස් තිබිලත් ඇයි ඔයා වාව් ඉංග්‍රීසි ඇකඩමි එකේ ඔන්ලයින් ක්ලාසස් වලට ජොයින් විය යුත්තේ? සාමාන්‍ය ඔන්ලයින් ක්ලාස් එකක් කියලා කිව්වහම ඔයාලට මැවෙන ඉමේජ් එකක් තියෙනවා. ඉතින් ඊට හාත්පසින්ම වෙනස් විදිහට ස්මාර්ට් ටෙක්නොලොජි එකක් යූස් කරලා ස්මාර්ට් ස්ටුඩියෝ එකක ස්මාර්ට් විදිහට තමයි මම ඔයාලට ඉංග්‍රීසි උගන්වන්නේ. 9, 10, 11 ශ්‍රේණි සඳහා සම්බන්ධ වෙන හැම සිසුවෙක්ටම මාත් එක්ක ලයිව් ක්ලාසස් වලට සම්බන්ධ වෙලා ලයිව් ප්‍රශ්න අසමින් ඉගෙන ගැනීමේ හැකියාවක් මෙතනදී තියෙනවා. හිතන්න කාට හරි මේ ලයිව් ක්ලාසස් පැවැත්වෙන දිනයන් වලදී ක්ලාස් එකට එන්න බැහැ කියලා වෙන ක්ලාස් එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඔයා සමහර විට අසනීප වෙලා ක්ලාස් එකට එදාට ජොයින් වෙන්න බැරි වුණා වෙන්න පුළුවන්. එහෙම වුණොත් සාමාන්‍යයෙන් වෙන්නේ ඒ ක්ලාස් එක ළමයාට මිස් වෙන එකනේ. හැබැයි මෙතනදී මගේ ක්ලාස් එකේ ඔයාට ලයිව් ක්ලාස් එක මිස් වුණොත් රිපීට් ක්ලාස් එකෙන් ලයිව් ක්ලාස් එකේ අපි උගන්වපු දේවල් හැම දෙයක්ම කවර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හිතන්න රිපීට් ක්ලාස් එකටත් ඔයාට එන්න බැරි වුණා. එහෙම වුණොත් මොකද වෙන්නේ? මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට සියලුම රෙකෝඩින්ග්ස්, පසුගිය රෙකෝඩින්ග්ස් නැරඹීමේ හැකියාවක් තියෙනවා. විශේෂම දේ තමයි හැම මාසෙකටම මගේ ටියුට් එකක් ඔයාලගේ ගෙදරටම එනවා. ඒ වගේම පාසල්වල වාර විභාග ලං වෙනකොට ඒ වෙනුවෙන්ම විශේෂ වැඩපිළිවෙලක් මම මගේ ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලා වෙනුවෙන් කරනවා. එයාලට ටර්ම් ටෙස්ට්ස් වලදී එයාලගේ ස්කූල්ස් වල වැඩිම ලකුණු ගන්න පුළුවන් විදිහට. ඒ වගේම තමයි grade 9, 10, 11 classes වලට සම්බන්ධ වෙන හැම ස්ටුඩන්ට් කෙනෙක්ටම ස්කූල් සිලබස් එක කවර් කරනවා විතරක් නෙමෙයි. එයාලගේ spoken English, conversations, listening skills, pronunciation, reading, writing, English grammar මේ හැම ස්කිල් එකක්ම ඉම්ප්‍රූව් කරවන්න මගේ ක්ලාස් එකේ විශේෂ වැඩපිළිවෙලක් තියෙනවා. ඉතින් මේ හැම ඔපොර්චුනිටි එකක් එක්කම ලංකාවේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන වැඩිම සිසුන් පිරිසකගේ විශ්වාසය දිනාගත්තු වාව් ඉංග්‍රීසි එකේ ඉංග්‍රීසි ක්ලාස් එකට ජොයින් වෙන්න ඔයාලගෙන් මම අය කරන්නේ ඉතාමත් සාධාරණ මුදලක් රුපියල් 1500ක් වගේ මුදලක් විතරයි. grade 9, 10, 11 classes තියෙන ටයිම් ටේබල් එක මම ඔයාලට කියනවා නම් grade 9 වසර පන්ති පැවැත්වෙන්නේ ඉරිදා දින සවස 4 සිට සවස 6 දක්වාත් 10 ශ්‍රේණිය සඳහා ඉරිදා දින සවස 6:30 සිට රාත්‍රී 8:30 දක්වාත් අලුතෙන් 11 වසරට එන්න ඉන්න ස්ටුඩන්ට්ස්ලාට 11 වසර නව පන්තිය කියන්නේ මේ මැයිවල එක්සෑම්ස් ලියන්න ඉන්න ස්ටුඩන්ට්ස්ලා නෙමේ අලුතෙන්ම grade 11 වලට යන්න ඉන්න ස්ටුඩන්ට්ස්ලා වෙනුවෙන් සෙනසුරාදා සවස 6:30 සිට 8:30 දක්වාත් ක්ලාසස් පැවැත්වෙනවා. මේ දිනයන් වලදී ඔයාලට ක්ලාස් එකට ජොයින් වෙන්න බැරි නම් කොහොමද රිපීට් ක්ලාසස් වලට ජොයින් වෙන්නේ? වෙබ් එකෙන් රෙකෝඩින්ග්ස් බලන්නේ කොහොමද කියලා ඔයාලට මම ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණයේදී කියන්නම්. ඉතින් නොමිලේ ආරම්භක දින සම්මන්ත්‍රණය පැවැත්වෙන දවස් ටිකක් මම මෙහෙමම කියන්නම්. 9 වසර සඳහා මාර්තු 3 වන ඉරිදා දින සවස 4 සිට සවස 6 දක්වාත් 10 ශ්‍රේණිය සඳහා ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණය මාර්තු 3 වන ඉරිදා දින සවස 6:30 සිට රාත්‍රී 8:30 දක්වාත් 11 ශ්‍රේණිය සඳහා පැවැත්වෙන ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණය මාර්තු 2 වන සෙනසුරාදා දින සවස 6:30 සිට රාත්‍රී 8:30 දක්වාත් පැවැත්වෙනවා. 11 ශ්‍රේණිය නව පන්ති ආරම්භය ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණයට ඔයාලා සම්බන්ධ වෙන්න කැමති නම් ඔයාලා WhatsApp මැසේජ් එකක් එවිය යුතු දුරකථන අංකය තමයි 070 28 66 965. ඒ වගේම තමයි ඔයාලා 9, 10 ශ්‍රේණි සඳහා පවත්වන ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න කැමති නම් 071 59 81 736 කියන දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ඉතින් මෙතනදී ඔයාලා හොඳට මතක තියාගන්න ඔයාලගේ ශ්‍රේණියට අදාළ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයා මැසේජ් එකේ ඔයාගේ නම, ඔයාට සම්බන්ධ වීමට අවශ්‍ය ශ්‍රේණිය සහ දිස්ත්‍රික්කය සඳහන් කරලා WhatsApp මැසේජ් එකක් දාන්න ඕන.